මාක්ස්වාදය පිළිබඳව කතා කරද්දී බොහෝ දෙනෙක් වැරදියට අර්ථකථනය කරන ප්‍රකාශය තමයි ආගම යනු ජනතාවගේ අභින් වර්ගයකි කියන ප්‍රකාශය. හැබැයි ඔබ දන්නවාද? කාල් මාක්ස් මේ අභින් කතාව හුදකලාවේ කිව්වේ නෑ. අභින් කියන වචනයත් එක්කම තවත් ඒ අතිශය වැදගත් අදහසක් කාල් මාක්ස් ඉදිරිපත් කරා. හැබැයි අවුරුදු 180ක් තිස්සේ පාලක පන්තිය ඒ අදහස ඔබෙන් හැංගුවා. ඔවුන් ඔබට පෙන්නුවේ මාක්ස් කියන්නේ ආගමට වෛර කරපු මිනිසෙක් විදිහට. හැබැයි ඔහු ඒ අභින් කතාවට පස්ස කිව්ව දේ ගැන ඔබ දැනගත්තොත් කාල් මාක්ස් පිළිබඳව ඔබ මෙතෙක්කල් හිතපු විදිහ වෙනස් කරගන්න පුළුවන්. අද මේ සාකච්ඡාවෙන් අපි හෙළි කරන්නේ ආගම කියන වේදනානාශකයේ ඇතුලේ මාක්ස් දුටු ඒ මානුෂීය ඇත්ත පිළිබඳව සහ වසර 180ක් තිස්සේ විවිධ රටවල පාලකින් ඔබේ මොළය හිරිවට්ටන්න ඒක පාවිච්චි කරපු හැටි ගැන. මේ සාකච්ඡාව ආරම්භ කරන්න කලින් EduPub Theory YouTube නාලිකාව subscribe කරන ලෙසත් වීඩියෝව තවත් අයට නරඹන්න share කරන ලෙසත් වීඩියෝව අවසානයේ තෙක් නරඹා ඔබේ අදහස් comments ලෙස පළ කරන ලෙසත් ඔබෙන් ඉල්ලා සිටිනවා. අපි දැන් අවුරුදු 180ක් ආපස්සට යමු. 1840 ගණන් වෙද්දී යුරෝපයේ තිබුණේ කාර්මික විප්ලවයේ උච්චතම අවස්ථාවේ. මේ කාලේ යුරෝපයේ මිනිස්සු තමන්ගේ කර්මාන්ත ශාලා තුල පැය 16ක් 18ක් වැඩ කරා. ඔවුන්ගේ දෛනික ජීවිතයේ තිබුණෙම දෝවිල්ල, රෝග, කුසගින්න, මරණය වගේ දේවල් විතරයි. ඉතින් මේ අතිශය රළු ලෝකයේ ඇතුලේ පීඩිත මිනිස්සුන්ට තිබුණු එකම සහනය බවට පත් උනේ ආගම. ඔබ හිතන්න හැමදාම ගුටි කන බඩගින්නේ ඉන්න කම්කරුවෙකුට පල්ලියට ගියාම මේ දුක් විඳින්නේ දෙවියන්ගේ කැමැත්තට පරලොවේදී ඔබට දිව්‍ය ලෝකය ලැබෙනවා කියලා කියද්දි දැනෙන සහනය මොන වගේද? ඒක හරියට ඔබට දරුණු තුවාලයක් වුණු වෙලාවට දෙන වේදනානාශකයක් වගේ. හරි. දැන් මාක්ස් කියපු අභින් කතාවට එමු. 1840 ගණන් වලදී අභින් කියන්නේ අද වගේ හොර මත්ද්‍රව්‍යයක් නෙමෙයි. ඒ කාලේ වෛද්‍ය විද්‍යාවේ සොයා ගැනීම් වල තිබුණු ප්‍රධානතම වේදනානාශකය තමයි අභින්. ශල්‍ය කර්මයක් කරද්දී හරි දැඩි වේදනාවකදී හරි මිනිසාගේ සිහිය නැති කරන්න වෛද්‍යවරු අභින් පාවිච්චි කරා. ඉතින් මාක්ස් ආගම අභින් වලට සමාන කළේ අන්න ඒ නිසා. ඒකෙන් ලෙඩේ සුව වෙන්නේ නැහැ. හැබැයි ලෙඩේ නිසා දැනෙන වේදනාව ටික වෙලාවකට අමතක වෙලා යනවා. දැන් ඔබට පැහැදිලි ඇති මාක්ස් කිව්වා අභින් කතාවේ තේරුම මොකක්ද කියලා. බොහෝ දෙනෙක් කාල් මාක්ස් ආගම ගැන කරපු ප්‍රකාශය තියෙන අභින් කතාව කිව්වට ඊට කලින් තියෙන වාක්‍ය කියවන්නේ නැහැ. කාල් මාක්ස් ඊට පෙර වාක්‍යේ මෙහෙම කිව්වා. ආගම යනු පීඩිතයාගේ සුසුමයි. හදවතක් නැති ලෝකික හදවතයි. ආත්මයක් නැති තත්වයක ආත්මයයි. මේ මාක්ස් කියපු කතාව කොච්චරනම් සංවේදී ප්‍රකාශයක්ද? මිනිස්සුන්ට මේ මහ පොළොවේදී යුක්තිය ඉෂ්ට වෙන්නේ නැති නිසා තමන්ගේ හදවතේ තියෙන වේදනාව සුසුමක් විදිහට පිට කරනවා. ඒ සුසුම තමයි ආගම. හදවතක් නැති ආත්මාර්ථකාමී ලෝකික හදවත බවට පත් උනේ ආගම. ඒ විතරක් නෙමෙයි යන්ත්‍රයක් බවට පත් වී ජීවිතේම එපා වූ විට මිනිසුන්ට ආත්මය උනේ ආගම. ඉතින් සරලවම කිව්වොත් කාල් මාක්ස් ආගම දැක්කේ මිනිස්සු තමන්ගේ දුක දරා ගන්න හදාගත්ත ආවරණයක් විදියට. මේක තවදුරටත් පැහැදිලි වෙන්න මාක්ස්වාදී දර්ශනය තුල හමු වෙන න්‍යායික කරුණ මම ඔබට ඉදිරිපත් කරන්න. මාක්ස්වාදයේ අනුව ආර්ථිකය කියන්නේ යට ව්‍යුහය හෙවත් අදෝ ව්‍යුහයට. සරලව කිව්වොත් සමාජයක බේස් එක තමයි ආර්ථිකය කියලා කියන්නේ. ඒ බේස් එක මත තියෙනවා උපරි ව්‍යුහයක් නැත්නම් උඩ ව්‍යුහයක්. ඒ උඩ ව්‍යුහය ඇතුලේ තමයි අනෙක් සියල්ල පවතින්නේ. නීතිය, දේශපාලනය, ආගම, සදාචාරය, අධ්‍යාපනය, සංස්කෘතිය, කලාව, පෞල් සංස්ථාව, ජනමාධ්‍ය මේ සියල්ලම. ඉතින් අදෝ ව්‍යුහය වූ ආර්ථිකය ඇතුලේ මිනිස්සු පීඩාවට පත්වෙද්දී, සූරාකෑමට ලක්වෙද්දී උපරි ව්‍යුහය තුල තියෙන ආගම හරහා තමයි ඒ මිනිස්සුන්ගේ වේදනාව පිට කරගත්තේ. ඉතින් ඒ නිසා මාක්ස් කිව්වේ අභින් බොන එක නතර කරන්න කියන දේ නෙමෙයි. අභින් අවශ්‍ය නොවන තරමට ලෝකය සුවපත් කරන්න කියලා. මාක්ස් තවදුරටත් මෙහෙම කිව්වා. ජනතාවගේ මායා සතුට ලෙස පවතින ආගම හොසි කිරීම යනු ඔවුන්ගේ සැබෑ සතුට ඉල්ලා සිටීමයි. මාක්ස් මෙතනදී කියන සැබෑ නොවන සතුට කියන්නේ මොකක්ද? නැත්තම් මායා සතුට කියන්නේ මොකක්ද? අපි ඒ ගැන සරල උදාහරණයකින් තේරුම් ගමු. ඔබ හිතන්න දරුණු තුවාලයක් වෙලා ඉන්න රෝගියෙක්ට වේදනානාශකයක් දුන්නම එයාට මොහොතකට සහනයක් දැනෙනවා. ඒ වෙලාවේදී ඔහු hina වෙනවා. ඔහුට සතුටක් දැනෙනවා. හැබැයි ඒ සතුට සැබෑ සතුටක් නෙමෙයි.
ඒ සතුට සැබෑ නොවන සතුට. ඇයි එහෙම කියන්නේ? මොකද ඒ බෙහෙතේ බලය ඉවරුණු ගමන් අර තුවාලේ වේදනාව ආයෙම එනවා. ඒක තමයි මාක්ස් කිව්වේ ආගම කියන්නේ අර වේදනානාශකේ වගේ. ඒකෙන් ඔබේ හිතට తాවකාලික සැනසීමක් ලැබෙනවා. ඒත් ඔබේ දුප්පත්කම, පීඩනය, ඔබේ බඩගින්න මේ කියන සැබෑ ලෙඩේ සුව වෙන්නේ නැහැ. මාක්ස් ඉල්ලන්නේ මේ తాවකාලික සැනසීම ඇතහැරලා ලෙඩේ සුව කරන්න සැබෑ සතුටක් සොයාගන්න කියලා. ඒ කියන්නේ මරුණට පස්සේ දිව්‍ය ලෝක යනවා කියලා හිත හදාගන්නේ නැතුව මේ මහ පොළොවේදීම ඔබට ලැබිය යුතු යුක්තිය සහ ගෞරවය දිනා ගන්න කටයුතු කරන්න කියලා. දැන් ඔබට තේරෙනවා ඇති මාක්ස් ආගමික සතුටට විරුද්ධ වුණේ ඒක සතුටක් නොවන නිසාම නෙමෙයි. ඒකෙන් මිනිසාගේ සැබෑ විමුක්තිය පස්සට යන නිසා. ඉතින් පාලකයෝ කරන්නේ මේ ලෝකෙදී ඔබට දෙන්න ඕන සැබෑ සතුට ලබා නොදී ආගම හරහා తాවකාලික සැනසීමක් ලබා දීලා ඔබව මත් කරලා තියාගන්න එක. ඉතින් මේ කාරණෙත් එක්ක මම මාක්ස් සහ හෙගල් ආගම සම්බන්ධව අදහස් ඉදිරිපත් කිරීමේදී ගැටුනේ ඇයි කියලා පැහැදිලි කරන්න. කාල් මාක්ස් තරුණ කාලේ ජර්මන් දර්ශනයේ හිටපු දාර්ශනිකයෙක් වුණු හෙගල්ගේ දර්ශනය ගැඹුරින් අධ්‍යයනය කරා. හෙගල් ආගම ගැන කිව්වේ මිනිස් මොළයේ ඇතිවෙන උත්තරීතර තත්ත්වයක් කියලා. ඔහු කිව්වා ලෝකේ පාලනය කරන්නේ මිනිස්සුන්ගේ අදහස් වලින් කියලා. හැබැයි ඒ අදහස කාල් මාක්ස් සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරා. මිනිස් සිතුවිලි නිසා සමාජය හැදෙන්නේ නැහැ. සමාජයේ පවතින ආර්ථික ක්‍රමය මගින් තමයි මිනිස්සුන්ගේ සිතුවිලි ආගම වගේ දේවලුත් නිර්මාණය වෙන්නේ කියලා මාක්ස් කිව්වා. හෙගල්ට අනුව ආගම දේවත්වයේ කොටසක්. මාක්ස් ආගම දැක්කේ ආර්ථික පීඩනයේ ප්‍රතිඵලයක් විදියට. මම මේක ඔබට පැහැදිලි වෙන්න උදාහරණයකින් විස්තර කරන්න. ලෝකයේ යුද්ධ නවතින්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් හෙගල්ට අනුව පිළිතුර වෙන්නේ මිනිස්සු අවිහිංසාව කියන අදහස පිළිගන්න නිසා ලෝකයේ යුද්ධ නැති වෙනවා. හැබැයි මාක්ස්ට අනුව පිළිතුර වෙන්නේ මිනිස්සුන්ට යුද්ධ කරන්න සල්ලි නැති වුණාම හරි යුද්ධයෙන් පාඩුවක් වෙනවා නම් හරි ඔවුන් අවිහිංසාව වැළඳ ගන්නවා. ඉතින් ඔබට දැන් පැහැදිලි ඇති හෙගල්ට අනුව මිනිස්සු හිතන විදිය අනුව තමයි ජීවිතේ තීරණය වෙන්නේ. හැබැයි මාක්ස්ට අනුව අපි ජීවත් වෙන සමාජාර්ථික ක්‍රමය අනුව තමයි මිනිස්සු හිතන විදිය තීරණය වෙන්නේ. දැන් මම ආගම බිහිවීමේ ඉතිහාසය පිළිබඳව ඔබට පැහැදිලි කරන්නම්. අපි යමු මීට අවුරුදු දහස් ගණනකට එහා අතීතයට. එදා මිනිස්සු අද වගේ නෙමෙයි. ආදි මිනිස්සුන්ට ලෝකය කියන්නේ මාරාන්තික තැනක්. එකපාරටම අහස ගොරවනවා, අකුණු ගහනවා, මහා ගම් වතුරක් ඇවිත් තමන්ගේ ගුහාව යට කරනවා. මේ විදියට සෝබාදහමෙන් ආපු විවිධ දුෂ්කරතාවලට ආදි මිනිසුන්ට මුහුණ දෙන්න සිද්ධ වුණා. හැබැයි ඇයි මෙහෙම වෙන්නේ කියලා ඕන් දැනගෙන හිටියේ නැහැ. ඉතින් එංගල්ස් පෙන්වලා දුන්නා මෙන්න මේ විදියට සෝබාදහමෙන් ආපු අභියෝගවලට ආදි මානවයා මුහුණ දීමේදී ඇතිවෙච්ච බය තමයි ආගම උපත ලබන්න බලපෑවි කියන කාරණය. තමන්ගේ එදිනදා ජීවිතේ පාලනය කරගන්න බැරි වුණාම සෝබාදහම තමන්ට වඩා බලවත් කියලා ආදි මානවයා හිතුවා. එහෙම හිතලා තමන්ට වඩා බලවත් අදෘශ්‍යමාන බලවේගයක් අහසේ ඉන්නවා කියලා ඔවුන් මවාගත්තා. අකුණ කියන්නේ මට වඩා බලවත් කෙනෙක්. මම ඔහුට වැන්දොත් පූජාවක් කළොත් ඔහු මට ගහන එකක් නැහැ කියලා ආදි මිනිසා හිතුවා. ඉතින් එංගල්ස් මේක හැඳින්වුවේ පරාවර්තනයක් කියලා. ඒ කියන්නේ තමන්ට පාලනය කරගන්න බැරි අකුණු මිනිසාගේ මොළය නැත්තම් මනස ඇතුලේ දෙවියෙක් විදියට පින්තාරු වීම. අවුරුදු දහස් ගාණක් ගෙවිලා ගියා. මිනිස්සු විද්‍යාව ඉගෙන ගත්තා. අකුණු සන්නායක හැදුවා. වැස්සෙන් බේරෙන්න ගෙවල් හැදුවා. සෝබාදහමට තිබුණු බය ටික ටික නැති වෙලා ගියා. ඒත් ආගමේ අවශ්‍යතාවය නැති වුණේ. මෙතනදි තමයි ආගම සම්බන්ධ ඊළඟ පෙරළිය සිද්ධ වුණේ. මුල් කාලේ සෝබාදහම මිනිස්සුන්ට අභියෝගයක් බවට පත් වුණාට සමාජයේ සංවර්ධනය වෙමින් ඉදිරියට යද්දී ඊට වඩා බයක් දැනෙන දේවල් නිර්මාණය වුණා. වහල් සමාජයේදී, වැඩවසන් සමාජයේදී, ධනේශ්වර සමාජයේදී මේ සමාජ ක්‍රම එද්දී බඩගින්න, විරකියාව, බදු ගෙවීම, දුප්පත්කම, මානසික පීඩනය, ඝාතනය කිරීම මේවා තමන්ගේ අකුණු බවට පත් වුණා. මේ ප්‍රශ්නවලට උත්තර නැති වුණාම මිනිසා ආයෙත් අර පරණ උපක්‍රමයම පාවිච්චි කරන්න පටන් ගත්තා. ඔහු හිතුවා මේ හැමදේම සිද්ධ වෙන්නේ තමන්ගේ කරුමෙට හෝ දේව කැමැත්තට අනුව කියලා. එතකොට ඔහුට මේ පීඩනය දරා ගන්න පහසු වුණා. ඉතින් එංගල්ස් පෙන්නලා දුන්නා ආගම බිහි වුණේ මිනිසාගේ වැරැද්දකින් නෙමෙයි මිනිසා අසරණ වුණු නිසා කියලා.
හරි, දැන් අපි මේ දාර්ශනික කතාව ලංකාවට ගලප්පලා බලමු. ලංකාවේ දේශපාලඥයෝ දන්නවා මිනිස්සුන්ගේ හදවතට ඉතාම කිට්ටුම දේ ආගම කියලා. ඉතින් ඒ නිසා වුන් හැම විටම තමන්ගේ දේශපාලන බලය ලබා ගන්නත්, ලබාගත් බලය ආරක්ෂා කර ගැනීමත් වෙනුවෙන් තමන්ටත් තමන්ගේ පක්ෂයටත් ආගමික ලේබල් අලවගත්තා. ඒ වගේම ලංකාවේ ආගමික සංකල්පවල තියෙන ඇතැම් කාරණා ඔවුන් තමන්ගේ දේශපාලනයට පාවිච්චි කරා. ඉතින් ඔබ දුප්පත් වුණේ ඔබේ කරුමෙට, ඒ නිසා මේ ආත්මේදී ඒක ඉවසන්න ඕනි කියලා ඔබ තවදුරටත් හිතනවනම් අන්න ඒක තමයි කාල් මාක්ස් කියපු ලොකුම අභිමාත්‍රාව. මොකද මේ හරහා සිද්ධ වුණේ මිනිස්සු තමන්ගේ දුප්පත්කමට වගේ කිය යුතු පාලකයා දෙස බලනව වෙනුවට තමන්ගේ පෙර ආත්මය දෙස බලන්න පටන් ගැනීම. ඉතින් ඒකට තමයි කාල් මාක්ස් විරුද්ධ වුණේ. එහෙමනම් මාක්ස්ගේ අවසාන පණිවිඩය මොකක්ද? ඔහුට අවශ්‍ය වුණේ අබින් විනාශ කරන්න නෙමෙයි. ඔහුට අවශ්‍ය වුණේ අබින් අවශ්‍ය නොවන තරමට ලෝකය සුවපත් කරන්න. ලෝකයේ කියන මේ රෝගියා සුවපත් කළොත් මිනිස්සුන්ට තවදුරටත් අබින් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මාක්ස් මේ විදියට ලිව්වා. ආගම යනු මිනිසා තමන් වටා ගමන් නොකරන තාක්කල් මිනිසා වටා කැරකෙන මනක් කල්පිත සූර්යයෙකි. ඔහුට අවශ්‍ය වුණේ මේ මායා සූර්යා නිවා දමන්න නෙමෙයි. මිනිසාව තමන්ගේම සූර්යා බවට පත් කරවන්න. තමන්ගේ ජීවිතය, තමන්ගේ ඉරණම, තමන්ගේ ලෝකය, තමන්ගේ පාලනය තමන්ට කළ හැකි බව පෙන්වන්න. ඉතින් අවසාන වශයෙන් කියන්න ඕන දර්ශනය තියෙන්නේ ලෝකයේ තේරුම් ගන්න විතරක් නෙමෙයි. ඒක තමයි ලෝකය වෙනස් කරන්න තියෙන ප්‍රධානතම මෙවලම. ඉතින් එඩියුපප් තියරි හරහා අපි උත්සාහ කරන්නේ ඒ මෙවලම ඔබට ලබා දෙන්න. ඉතින් ඔබ මතක තබා ගන්න, අවදි වුණු මිනිසාව මත් කරන්න කිසිම අබින් වර්ගයකට බෑ. එහෙමනම් අද සාකච්ඡාව මෙතකින් අවසන් කරනවා. අවසාන වශයෙන් එඩියුපප් තියරි YouTube නාලිකාව subscribe කරන ලෙසත්, වීඩියෝව තවත් අයට නරඹන්න share කරන ලෙසත්, මේ වීඩියෝ පිළිබඳ ඔබේ අදහස් comments ලෙස දක්වන ලෙසත් ඔබෙන් ඉල්ලා සිටිනවා.